ඇතුළත පුළුවන් ඔයාලගේ කැමති භාණ්ඩයක් ඔයාලගේ ගෙදරටම ඕඩර් කරගන්න. ඉතින් ඒ සයිට් එකක් තමයි මේ ඩරාස් කියන්නේ. ඉතින් ඔයාලට මේ ඩරාස් එකේ ෆ්‍රී ඩිලිවරි ෆෙස්ටිවල් කියලා. ඉතින් මේක ගැන තමයි අද මම පොඩි විස්තරයක් කියන්න යන්නේ. ඉතින් ඔයාලට ප්‍රමෝෂන් එහෙම බෑන්ක් ඔෆර්ස් මේකෙන් ගොඩක් දේවල් ගන්න පුළුවන්. ඔයාලගේ ඕඩර්ස් අඩුවට දාගන්න පුළුවන්. ඉතින් අපි මේක ගැන මුලින්ම කතා කරලා ඉතින් අපි යමු මෙන්න මෙතන තියෙනවා මේ ෆ්‍රී ඩිලිවරි කියලා. ඉතින් මේගොල්ලෝ හැම අයිටම් එකකටම වගේ ෆ්‍රී ඩිලිවරි දෙනවා. ෆ්‍රී shipping. ඉතින් මේ තියෙන්නේ ඒ කැටගරි ටික තමයි. ඉතින් අපි මේකේ බලමු පළවෙනියටම ගිහිල්ලා මේ බෑන්ක් ඔෆර්ස් වලට. ඉතින් බෑන්ක් ඔෆර්ස් වලට ගියාම ඔයාලට පේනවා ඇති මෙතන ඒගොල්ලන්ගේ හැම බෑන්ක් එකකටම වගේ 10%ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඉතින් මේකේ මිනිමම් ස්පෙන්ඩ් එක තියෙනවා 5000 2500 වගේ මුදල් වලට තමයි මේ වගේ ගාණක් තමයි මේ 10% ඔෆර් එක දෙන්නේ. ඉතින් ඔයාලා ඕඩර්ස් දානවා නම් ඔයාලා බැංකු කාඩ් එකෙන් පේ කරනවා නම් ඉතින් මේ ප්‍රොමෝෂන් එක ගන්න මේ ඕෆර් එක ගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන මම මේ පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන යනවා. ඉතින් ඔයාලට මෙතන මේ ඩරාස් පොයින්ට් වලිනුත් පුළුවන් ඒකේ 10%ක් ඕෆ් ඩරාස් පොයින්ට් වලින් මිනිමම් ස්පෙන්ඩ් එක තමයි රුපියල් 500. ඒකෙනුත් 10%ක් ඕෆ් වෙනවා. ඔයාලට පුළුවන් එතනිනුත් ඩරාස් පොයින්ට් වලිනුත් ඕඩර්ස් බයි කරන්න. ඉතින් අපි ගියොත් මේකේ යටට බැලුවොත් අපි බලමු. ඉතින් එතන තියෙනවා මෙගා ඩීල්ස් ෆ්‍රී ඩිලිවරි. ඉතින් අපි මේන් එකක් බලමු ඇත්තට මේගොල්ලෝ ෆ්‍රී ඩිලිවරි දෙනවද කියලා. අපි බලමු හොඳ එකක්. ගිහිල්ලා ඔයාලට පෙන්නන්න ඕන නිසා අපි මේ තියෙන බඩුවක් අපි සිලෙක්ට් කරගෙන බලමු. ඉතින් මම මේ වොච් එක තෝරගන්න මේ ස්මාර්ට් වොච් එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේගොල්ලෝ රුපියල් 1000ට වැඩියෙන් ගන්න හැම භාණ්ඩයකටම ෆ්‍රී shipping මේගොල්ලෝ දෙනවා. ඉතින් මේ ස්ටෝර් එක මේ ඔෆර් එක දෙනවා. ඉතින් අපි තවත් එකකට ගිහින් බලමු මේ hot deals වලත් ෆ්‍රී shipping කියලා තියෙනවා. බලමු මේක ගිහිල්ලා මෙතනක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ සේල් එකෙන් මේගොල්ලෝ 1490ට දෙනවා මේක. 1500යි දැන් තියෙන ගාණ. ඉතින් මෙතනත් ඔයාලට පේනවා ඇති ෆ්‍රී ඩිලිවරි ෆ්‍රී shipping offer එක මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ගොඩක් හොඳයි. මේ පාර ගොඩක් බඩු වලට මේගොල්ලෝ ෆ්‍රී shipping දීලා තියෙනවා. හැබැයි රුපියල් 1000 amount එකක් පාස් කරන්න ඕනේ. ඉතින් ඒගොල්ලෝ 1000ට වැඩියෙන් බඩුවක් එහෙම ඕඩර් කරොත් තමයි ඒගොල්ලෝ දෙන්නේ. නැත්තම් නැහැ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේ ඩරාස් පේ ලේටර් කියලා. ඉතින් මේක කොකෝ ඇප් එකත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මේකෙන් ඔයාලගේ ඕඩර් එකක් ඔයාලට ගෙවීමේ ක්‍රමයට ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වාසි. ඉතින් අපි මෙතනින් බලමු. මෙතන තියෙනවා ඇනි 3 ඔෆර් එක. ඉතින් ඔයාලට ඕඩර් බඩු 3ක් ගන්න පුළුවන් මේ 1250ට. ඒක කොහොමත් තියෙනවා නිව් යූසර් සහ ඊට පස්සේ දාලා ඉවර වුණ කට්ටියටත් තියෙනවා පොඩි ගණන් වෙනස්කමක් වෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් මෙතන යටට ගිහින් බැලුවාම එතන තියෙන මේ ෆ්ලෑෂ් ඩීල් යටතේත් අපි ගිහින් බලමු ඕඩර් එකක් මේකෙත් ෆ්‍රී ඩිලිවරි කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්ටාර්ලයිට් එක රුපියල් 1000ට ගන්න පුළුවන්. මේකෙත් මේගොල්ලෝ ෆ්‍රී shipping දීලා තියෙනවා. ෆ්‍රී ඩිලිවරි යටතේ ඔයාලට මේ අයිටම් බයි කරගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි මම අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් ඔයාලට මේ ජනවාරි 27 වෙනිදා පටන් ගන්න මේ සේල් එකෙන් ඇතිතරම් ඕඩර්ස් දාගන්න පුළුවන් මේ ඩිස්කවුන්ට් බෑන්ඩ් ඔෆර්ස් යටතේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න.
සබ්ස්ක්‍රයිබ් පාරක් දීලා මගේ channel එකට එකතු වෙන්න. මේ වගේ වීඩියෝස් ඔයාලට තවත් ඉස්සරහට මම ගේනවා. ඉතින් ඔයාලා දන්නේ නැති AliExpress එකේ tricks සහ Daraz එකේ ඉස්සරහට එන offers, sales ඒ වගේම තමයි මේ හැම දෙයක්ම ඔයාලට මම අරන් එනවා. ඉතින් Daraz විතරක් නෙවෙයි AliExpress එකේ එන හැම සේල් එකක්ම මම ඔයාලට අරන් එනවා. ඉතින් අදට මම ගිහින් එන්න ගැජට් එකක් වෙතින් සුබ දවසක්.